මෙන්න මේ රාග දේශ මොහ කියන කාරණා හොඳින් තෝරගන්න වෙනවා තමා තුළ තියෙනවා. නැති රාග සමෝහකි රාගේ තරම් ගින්නක් මන් නොදකි මේ මහන්නේ කියනවා. නැති දෝෂ සමෝහකලී මේ දෙවේශී තරම් අපරාධයක් මන් නොදකිම කියනවා. ඔබ තරහ ගන්න හැම මොහොතකම ඔබේම විනිවල සතර අපායේ වල ඔබම කපා ගන්නවා. යම රජුරු කියන්නේ මේ නිරේට ආවහම මේක ඔබේ අම්මා විසින් කළා නෙවෙයි. ඔබේ තාත්තා විසින් කළා නෙමෙයි මේ අකුසල්. ඔබේ බිරිඳ බොහොමිය කළා නෙවෙයි. දරුවෝ කළා නෙවෙයි. දෙවියෙක් කළා නෙවෙයි. ඔබේ අඥානකම නිසා ඔබම කරගත්ත දේවල්. එනිසා ඔබ නිරේ සතර අපායේ ගිහිල්ලා පෙරේතෝ වෙලා දුක් විඳින්මින් පණුව වෙලා විවිධ සත්ත්වනිකාරවලට කියලා දුක් විඳින්මින් නිරේ ගිනිදල් මැද්දේ විවිධ දුක්ඛම් කටළු විඳිනවා අපින්මතනි කල්ප ගණන්. මේ ලැබිච්ච මනුෂ්‍ය ජීවිතේ ඔබ දක්ෂ වුණේ නැහැ තව මිනිස්සෙක් වෙන්න ඊළඟ ජීවිතේ මිනිස්සෙක් කරගන්න. ඔබට එහෙම කල්පනාවක් ආවේ නැහැ. ඔබ අදක්ෂ වුණා ඒකට. ඔබ දක්ෂ නැහැ ඔබ මිනිස්සෙක් කරගන්න ආපහු. ඔබ දක්ෂ ඔබ සතර අපායට දාගන්නේ. රාගය ද්වේෂය යනු සතර අපායේ පින්වතුනි ප්‍රතිබිම්බ. එනිසා ඔබ බය වෙන්න. ඔබට තාම කේන්ති යනවනම්. ඔබට මෙච්චර කාලයක් ඔබේ වයසත් එක්ක ගිය කේන්ති ඔබ තුල ගබඩා වෙලා තියෙන බව ඔබ අමතක නොකළ යුතුයි. ඒ ද්වේෂය, ඒ ලෝභසිත, ඒ රාගසිත ඔබට ඒවට ඉදිරි කාලේ මරණයෙන් පස්සේ හරි ඔබලට ඒ මොන ගැහිවි දුක් විඳින පැත්තේ සැනසීමක් නැත. ඒ නිසා ඔබ බය වෙන්න ඕන ඔබ තුල තියෙන රාගයට, ද්වේෂයට. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අපෝ මේකෙන් ගලව ගන්න පින්වතුනි. මේ භයංකාරත්වය අපි විඳින දුක දැකලා මේ දුකෙන් මිදෙන්න මඟක් කිව්වා. ඒත් මේ බුදුබණ ඇහෙන මේ ලෝකේ නිවන් දකින්න ධම කුමක්ද කියලා සොයන්න තරම් ඔබට අවස්ථාවක් නැහැ. ඔබට අවස්ථාවක් නැතුනේ ඇයි? ඊට වටන ඉඩමක් අඩමක් හොඳට වවාගෙන ඉන්න ඕන. ඊට වටන කුඹුරු ටික කරන් ඉන්න ඕන. ඊට වටන රස්සාවක් කළා හොඳට සල්ලි අරගෙන යාන වාහන අරගෙන ජීවත් වෙන්න තියනවා. ඊට වටන දරුවෝ ටිකක් හදලා ඒ දරුවන්ට හොඳට උගන්වලා දොස්තරලා පොක්ටර්ලා නඩුකාරයෝ නා ඉහළ තන්තුරක් ගන්නවා පිළිවෙලට නම් ඉන්නේ හරි ආඩම්බරයි. ඔබට අවශ්‍ය එකයි. මොන්සලෝ කියන්නේ ඒක තමයි. ඒක ඔබේ මාන්නය. ඒක නිසා ඔබ ගැන ඔබ අධ්‍යයනය කරන්න. ඔබේ මාන්නෙන් ඔබ දැවෙනවා මිසක තව කෙනෙක් දැවෙන්නේ නැහැ. ඒ නිසා මේව හොඳට තෝරගෙන ඔබ ඇයි මේ බුද්ධ කාලෙක ඉපදුනේ? මේ බුද්ධ කියන වචනේ මීට කලින් ඇහිලා ඔබට ඒ වචනේ මොකක්ද කියන එක නොතේරුනේ ඔබ ළඟ තියෙන රාග අදහස් නිසා, ද්වේෂ අදහස් නිසා, මෝහ අදහස් නිසා. ඒ නිසා ඔබ මේ දානි දුන්නට බෞද්ධයෙක් වුණා කියලා හිතන්න එපා. ඔබ කරන්නේ මේ ශ්‍රමණයන්ට කළ ගුණ සැලකීමක්. මේන් ඔබට පිනක් තියෙනවා. ඔය පින බුද්ධ ශාසනයට අයිති නැති එකක්. ඔය පින සබාව උපදීවි. ඉපදුනොත් ඔබ ආපෝ රාගයෙන් ද්වේෂයෙන් මොහයට නතු වෙලා ඔබ බොහෝ කුසල රැස් කරගනිවි. ඔබ කුසල පක්ෂයක හිටියත් අකුසල පක්ෂයක හිටියත් ඔබ වයසට යනවා, ලෙඩ වෙනවා, මැරෙනවා, නැවත උපදිනවා. මේ රටේ රජ වුණත් කුමකටද? ශක්තිජ රජ වුණත් කුමකටද? ශක්‍ර දේවින්ද වුණත් කුමකටද? මහ බ්‍රහ්මයා වුණත් කුමකටද? මාර්යා වුණත් කුමකටද? මහා යුද්ධ සම්පන්න අට සමාපත්තිලාභී බ්‍රාහ්මණයෙක් වුණත් කුමකටද? ඔබ තුල රාගය තියෙනවනම්, ඔබට තාම කේන්ති යනවනම්, තරහ යනවනම්, ඔබ මේ ලෝකෙට මුලා වෙලා නම් දුක දන්නේ නැත්තම් පින්වතුනි, ඒ නිසා බුදුරජාණන් වහන්සේ කියනවා පින්වතුනි
මෙන්න මේ ලෝකයේ ශක්ති රජ වෙනවට වැඩිය පටවියායක රජ්‍යේන සග්ග මේ දිව්‍ය ලෝකේ ඔබට උපැත්ති ලැබෙනවට වැඩිය සග්ගස්ස ගමනේනවා ඔබට මේ දිව්‍ය ලෝකේ සැපය ලැබෙනවට වැඩිය සබ්බ ලෝකාතිපච්චේන බ්‍රහ්ම ලෝකවල ගිහිලා ඔබ සැප සම්පත් විඳිනවට වඩා සෝතාපට්ටි ඵලං වරං මේ සෝවාන් ඵලයේ තරම් අග්‍රෝ විශිෂ්ටෝ සැපයක් මන් නොදකමි මහන්නේ කියනවා. ඒ සෝවාන් ඵලය ඔබේ ළඟ තියෙන රාග දෙවේස මොහ දුරු කරන පළවෙනි පියවරයි. රාගයට හේතුව සක්කාය දෘෂ්ටිය. සීලයට හේතුව සක්කාය දෘෂ්ටිය. ඒ වගේම පින්වතුනි විචිකිච්ඡාවට හේතුව සක්කාය දෘෂ්ටිය. සක්කාය දෘෂ්ටිය කියන්නේ ඔබේ මේ අතමහනේ නම් හටගත්තු රූපේ මම මගේ ආත්මය කියලා දෙයක් තියෙනවා කියලා ඔබ ගත්ත මොඩකමයි. මෙන්න මේ මොඩකම නිසා ඔබ විපතට යන්නේ. ඔබ දත් ගලවලා තියෙනවා බලන්නේ ගලවපු දත්වල මම කියලා කෙනෙක් ඉන්නවද? ඔබ ලේ දීලා තියෙනවා බලන්නේ ලේවල මම කියලා කෙනෙක් හිටියද? ඔබ වග්ගඩුවක් දන් දීලා තියෙනවා බලන්න ඒ වග්ගඩුවේ මම කියලා කෙනෙක් හිටියද? චූටි කාලේ තුන ඔබේ රූපේ දැන් කෝ? චූටි කාලේ හිටියද මං කියලා කෙනෙක්? දැන් ඉන්නවද? ඇයි මේ රූපේ වෙනස් වෙන්නේ? මේ විපරිණාම ස්වභාවය මං කැමතිද? මං කැමති හැමදාම කොල්ලා වගේ ඉන්න. ඒත් මට ලැබෙන්නේ නැහැ ඒක. වෙනස් වෙනවා. ඒක නිසා පින්වතුනි මෙන්න මේ බව තෝරගෙන මේ සක්කාය දෘෂ්ටි දුරු කරන්න. දුරු කරපු දවසට මේ රූපේ මම මගේ ආත්මය කියලා ඔබ නොදකිනවනම් මේ තියෙන අයගේ රූපත් ඒ ඇයට අයිති නැති බව ඔබට පැහැදිලි වේවි. ඒකනේ මේ රූපේ මෙහි දාලා යන්නේ අපි. මේ රූපේ අපිට අයිති නෑ. මේ රූපේ මෙහි දාලා අපේ නාම ධර්ම ටික මේ ධර්මේ නොදන්නාකම නිසා දෘෂ්ටි සාගත නිසා මිත්‍යා දෘෂ්ටියෙන් යුක්ත නිසා අපේ සිත මිත්‍යා දෘෂ්ටිකයි. එක්ක අපේ සිත සම්‍යක් දෘෂ්ටිකයි. ලෞකික සම්මුතිය. මෙන්න මේ නිසා අපි නැවත උපදිනවා. උපදින්නේ නාම ධර්ම ටික. ඒක නිසා පින්වතුනි දක්ෂ වෙන්න ඔබ ගලව ගන්න. බුද්ධ කියන වචනේ අහන්නත් හම්බෙන්නේ නැහැ පින්වතුනි. ඒක එක්තරා ලේසි පාසු වැඩක් නෙවෙයි. ඒත් ඔබට ඇහුනට බුද්ධ කියන වචනේ අගයක් නැත්තේ ඔබේ රාගයෙන් වහලා එක, ද්වේෂයෙන් වහලා, මොහින් වහලා. ඒ රාග ද්වේෂ වලට හේතුව සක්කාය දෘෂ්ටියයි. සීලපත පරාමාසයි. විචිකිච්ඡාවයි. මේ තුන් සංයෝජනය පිළිබඳ. ඉතින් අන්න ඒක නිසා පින්වත්තුනි මේ බව හොඳට තෝරගෙන ඔබ පින්වත්තුනි ඔබ ගලව ගන්න බලන්න අඩු ගන්න නැවත මනුෂ්‍ය ලෝකයකට උපදින්න පසුබිම හදාලා දිවි ලෝකෙ කෙසේ වෙතත් මේ ඉපදිච්ච ලෝකිනුත් ඔබ පල්ලෙහාට යනවා කියන්නේ ඔබ බල්ලෙක් වෙනවා කියන්නේ කොච්චර හොඳට මේ ලෝකේ ජීවත් වෙලා තියෙනවද කියන එක ඔප්පු වෙනවා. ඔබ පණියෙක් වෙනවා කියන්නේ ඊළඟ ජීවිතේ ඔබ කොච්චර හොඳට මේ මනුස්ස ලෝකේ ජීවත් වෙලා තියෙන එකද කියලා ඔප්පු වෙනවා. මෛත්‍රියෙන්, කරුණාවෙන්, මුදිතාවෙන්, විරාගයෙන්, අද්වේෂයෙන්, අමෝහයෙන් ලෝකේ ජීවත් වෙන්න. අන්න ඔබ උසස් කරගන්නවා මනුස්සත්ව. මේ මනුස්ස ජීවිතේ උසස් කියනවා. ඒක නිසා මේ බව ඔබ පල්ලෙහාට දාගන්න තැනක නම් ඉන්නේ. ඔබ මිනිස්සෙක් නෙවෙයි. ඔබ විවහාර්ථ ලෝකේට මිනිසෙක්. ඒ සැබෑ බුදුහාමුදුරු දේශනා කරන මිනිසෙක් නෙවෙයි. ඒ නිසා ඔබට ආදරය කරන්න. ඔබට ආදරේ නම් ඔබට තියෙන දේවල් වලට ඔබ ආශා කරන්නේ නැහැ. ඔබ තරහ ගන්නෑ. ඔබ හිතනවා මෙන්න මෙහෙම අනේ මට තියෙන හැම දෙයක්ම මගේ දූ දරුවෝ අම්මා තාත්තා හැම කෙනෙම යාළු හිත මිත්‍රාගේ මුදල් භෞතික වස්තු මේ සියල්ල
දැන් මරුණොත් මට අහිමි නේද? මට හිමි නැති වස්තුවක් නේද? මම මේ තණ්හාවෙන්, ද්වේෂයෙන්, රාගයෙන් අල්ලගෙන ඉන්නේ. සදාකල් මට මේවා අයිති නම් මේ රාගයෙන්, ද්වේෂයෙන් අල්ලන් හිටියට කමක් නැහැ. අපි මේවා අල්ලන් ඉන්නේ ඇයි? මේවා අපිට හැමදාම තියනවා කියලා හිතේ තියාගෙනයි. ඒක නැත්තම් දරුවෝ ටිකක් හදලා මගෙන් පස්සේ දරුවන්ට තියනවනේ. එහෙමකට හිත හදාගන්න. ඔය දරුවෝ කවුරක්වත් දෙන්නේ නැහැ ඔබ සතර අපායට නම් බේර ගන්න. ඔබ බිරි දෙන්නේ නැහැ, සැමියා ඉන්නේ නැහැ, ඥාති හිත මිත්‍රාකින් අම්මා තාත්තා ඉන්නේ නැහැ ඔබ බේර ගන්න. බුදු කෙනෙක් පහළ වුණත් බෑ ඔබ බේරන් සතර අපාය ඉන්නවනම්. ඔබට බුද්ධිය නැහැ. මොකද්ද බුද්ධිය? ඒ බුද්ධිය ඇති වෙනවන මනුස්ස ලෝකෙදී. අනේ මේ රාගසිත මට අනර්ථයක්. අනේ මට තරහ යන එක අනර්ථයක්. අනේ මේ ලෝකේ සැපයි කියලා මම සැප සොයනවනම් ඒක අනර්ථයක් කියන එක ඔබ නෝනින් වටහා ගත්තොත් අන්න මේකෙන් මිදෙන්න නම් අන්න දුක සොයන්න පටන් ගන්නවා පිළිමත. ඒ නිසා දවසක් පුත්‍රයන් වහන්සේ මහා සංඝ රත්නයත් එක්ක පින්වතුනි චාරිකාවේ යනකොට පින්වතුනි බුදුහාමුදුරු කියනවා මහන්නි මට පොඩ්ඩක් විවේක ගන්න ඕනේ කියලා මගේ සංඝ සිවුර යන්න කියලා උන්වහන්සේට සැතපීලා භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා මහණෙනි මේ ලෝකේ ඉරයි හඳයි නැති වුණොත් කොච්චර අඳුරක් තියෙද මහන්නි කියලා. ස්වාමීනි අපිට හිතා ගන්නත් බෑ. මේ ලෝකේ ඉරයි හඳයි නැති වුණොත් කොච්චර අඳුරක්ද කියලා හිතා ගන්න බෑ ස්වාමීනි. කියලා කියනවා. ඒ පාර භික්ෂුවක් අහනවා ස්වාමීනි මේ ඉරයි හඳයි නැති වුණොත් ඒ තියෙන ඒ අඳුරට වඩා තව අඳුරක් ලෝකේ තියෙද කියලා අහනවා. මේ ඉරයි හඳයි නැති වුණොත් යම් අඳුරක් තියෙනවා නම් ඒ අඳුරට වැඩි අඳුරක් භයානක අඳුරක් තියනවාද? එහෙමයි මහණෙනි කියලා. ස්වාමීනි අඳුර කුමක්ද කියලා අහනවා. ඒ පාර කියනවා මහණෙනි යම් කෙනෙක් මේ මනුස්ස ලෝකෙට පැමිණිලා එයා දුක ගැන දන්නේ නැත්තම් එයා දුකට හේතුව දන්නේ නැත්තම් එයා දුක්ඛ නිරෝධය දන්නේ නැත්තම් එයා ඒ දුක නැති කරන ප්‍රතිපදාව දන්නේ නැත්නම් එයා මේ ධර්මයේ හැසිරෙන්නේ නැත්තම් මීට වැඩි අඳුරක් එයා තුල මන්නත කිමේ මහන්නේ කියලා. හිරු සඳු නැති වුණත් ඊට වැඩි අති භයානක අඳුරක් මේ චතුරාර්ය සත්‍ය ධර්මයෙන් උගන්නාකම කියලා බුදුහාමුදුරු පෙන්නනවා. ඒක නිසා පින්වතුනි මේ බව හොඳට තෝරගන්න. තථාගතයන් වහන්සේ කියපු අඳුරේ ඔබත් ඉන්නේ. ඔබ බලන්න විමසිලිමත් වෙන්න. නැති වුණොත් ඔබට සතර අපායට නම් ඒකාන්තයි. ඒක බුදුහාමුදුරේ යවනවා නෙවෙයි. ඔබේ මානසිකත්වයේ එතන උප්පත්තියයි. ඒ මානසිකත්වය ඔබේ වයස ප්‍රමාණයට වර්ධනය කරගෙන තියන්නේ ඔබමයි. පිටාය නෙවෙයි. ඒව වර්ධනය කරන්නේ ඔබේම අඥානකම නිසා ඒව සිදු වෙන්නේ කියලායි බුදුරජාණන් වහන්සේ පෙන්නන්නේ. ඒ නිසා පින්වතුනි සොයන්න දුක යන කුමක්ද? මේකයි වෙන්න ඕන. මේ දුක කුමක්ද? ජාතිපි දුක්ඛ, ජරාපි දුක්ඛ, ව්‍යාධිපි දුක්ඛ, මරණපි දුක්ඛ. සංකිච්ඡේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. යම් පින්චං නලපති සම්පි දුක්ඛ. කැමති දේ නොලැබීමේ දුක. අකමැති දේ ලැබීමේ දුක. ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස දුක. මෙන්න පින්වතුනි බුදුරජාණන් වහන්සේ ඕගල නිරායාසයෙන් විඳින දුක් ගැන දුක් ටිකක් ගැන කතා කරනවා. බලන්න පින්වතුනි ඉපදීමේ දුකක් තියෙනවා. සතේ සතේ සත්තනිකායේ තම්මි තම්මි ජාති සංජාති ඔක්කාන්ති
අබිනිම්බින්දති කන්දානම් පාතිභාවෝ ආයතනානම් පටිලාභෝ අයං උච්චජ්ජාති. මේ බුදුරජාණන් වහන්සේ මේ විදිහට පින්වතුනි ධම්මචක්කපවත්තන සූත්‍රයේ ජාතිය ගැන කතා කරනවා. ජරාව ගැන කතා කරනවා. මරණය ගැන කතා කරනවා. මෙන්න මේවා හොඳට තේරගෙන පින්වතුනි. ඒ සත්තු ඒ න්‍යායම් වලට අනුව ඒ චර්ත වලට අනුව සංජාති වශයෙන් උපදිනවා. පණුව වශයෙන්. ඔක්කාන්ති අණ්ඩති ජලාබුද බිත්තර වල උපදිනවා. දිය රැටි තැන් වල උපදිනවා. අපි ඉපදිලා තියෙන දිය රැටි තැන් වල. අබිනිම්බින්දති විශේෂයෙන් පැමිණීම ඕපවාතික උප්පත්ති වශයෙන්ද උපදිනවා. ඒ වගේම කන්දානම් පාතිභාවෝ තවත් තියෙන ඉපදීම. මේ රූපේ හට ගැනීම, වේදනාවේ හට ගැනීම, රූපේ හට ගැනීම જાතියයි. වේදනාවේ හට ගැනීම જાතියයි. සංඥාවේ හට ගැනීම જાතියයි. සංකාරයේ හට ගැනීම જાතියයි. මේ නාම රූපත්වයෙන් විඥානය හට ගන්නවා නම් ඒකත් જાතියයි. මේ විදිහට જાතිය පෙන්වනවා. මෙන්න මේ ස්කන්ධයන්ගේ පහළ වීම නිසා ඔයගලන් තුල කන්දානම් පාස්භාව ආයතන පොඩ මේ ස්කන්ධයන්ගේ පහළ වීමත් જાතියයි. ආයතනනම් ප්‍රතිලාභෝ මේකත් જાතියයි. ඔබේ ඇහි හේතුපත්යෙන් ඇහි ඉපදීම, කනේ ඉපදීම, නාසයේ ඉපදීම, දිවේ ඉපදීම, කයේ ඉපදීම, මනසේ ඉපදීම මෙයත් જાතියයි. මෙන්න පින්වතුනි බුදුරජාණන් වහන්සේ ධම්මචක්කපවත්තන සූත්‍රයේ පෙන්නනවා ජාතිපි දුක්ඛ මොකද්ද මේ ඉපදීමේ දුක කියන්නේ කියන කතාව. ඉතින් මෙන්න මේවා හොඳට තෝරගන්න ඕනේ පින්වතුනි. එක දවසින් කියලා දෙන්නත් බෑ. ජරා දුකත් තේමයි. තේසන් තම්මි මේ ජීවිතය වල ඉන්න අය පින්වතුනි මේ වයසට යනවා, හැමරැලි වැටෙනවා, මේ වගේ දේවල් වෙනවා, කුඩු වෙනවා. මෙන්න මේ දේවල් වෙනවා ඒ ජීවිතය තුළ. මේක කියනවා ජරා දුක කියලා. ධම්මචක්ක ව්‍යාධි දුක ගැන කතා කරන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට පින්වතුනි මරණ දුකක් තියෙනවා. එහෙනම් පින්වතුනි මෙන්න මේ ಜಾතිය වශයෙන් අපි ඉස්සෙල්ලාම පෙන්නපු න්‍යායවල ටිකක් තියෙනවා. වයසට යෑම කියන්නේ පින්වතුනි විපරිණාම ධර්මයක්. ಜಾති කියන්නේ ඉපදීම, ජරාව කියන්නේ විපරිණාමයේ පින්වතුනි. වෙනස් වෙනවා. ඔබගේ විවිධ ජීවිතයිති වල ඉපදෙන එක වෙනස් වෙනවා. මේ ජීවිතේ මිනිස්සේ, ඊළඟ ජීවිතේ පණුවේ, ඊළඟ ජීවිතේ ප්‍රේතේ, ඊළඟ ජීවිතේ ආපහු මිනිස්සේ, ආපහු පින් කරගෙන ආපහු දිවි ලෝකේ, ආපහු භවනා කරලා බ්‍රහ්ම ලෝකේ. මේ විදිහට ඔබේ ජීවිතේ වෙනස් වෙනවා. ඒකයි තම්මි ಜಾති සංජාති කියන්නේ. ඕපාතික උප්පත්තිය ගත්තාම පින්වතුනි මනුෂ්‍ය ලෝකේ අම්බපාලිගේ උප්පත්තිය තිබුණා, බ්‍රහ්මයන්ගේ, ඒ වගේම දෙවියන්ගේ, ප්‍රේතයන්ගේ, නිරේ මේවා පින්වතුනි ඕපාතික උප්පත්ති. ඔයදී තියෙනවා පින්වතුනි ඒ උප්පත්ති ලබන තැන් තියෙනවා. මේ ඔක්කොම ඕපපාතිකයි. ඒ කියන්නේ මේ තියෙන ආකාරයෙන් මෙතන ගිහිල්ලා උප්පත්ති ලබනවා. අම්මා තාත්තලාගේ එකතු වීමෙන් හටගන්න රූප නෙවෙයි පින්වතුනි. ඕපපාතික කියන්නේ. ඒවා කර්මාන් රූපෝ පින්වතුනි සිදුවෙන ධර්මයක්. අපිට පෙරේත ලෝකේ අම්මා තාත්තා නැහැ. දිව්‍ය ලෝකේ අම්මා තාත්තා නැහැ. බ්‍රහ්ම ලෝකේ අම්මලා නැහැ. තාත්තලත් නැහැ. මේවා පින්වතුනි උප්පත්ති තියෙනවා. මම මේ චුට්ටක් තමයි කතා කරන්නේ. ಜಾතිය ගැන. ඔන්න ඔයගේ ಜಾතියක් තියෙනවා පින්වතුනි. එතකොට රූපේ ඉපදීම, වේදනාවේ ඉපදීම, සංඥාවේ, සංකාරේ, විඥානයේ ඉපදීම, මේ ස්කන්ධ පහේ ඉපදීමකුත් තියෙනවා. ඒ වගේම ඇහි ඉපදීම, කනේ ඉපදීම, නාසයේ ඉපදීම, දිවේ මේ ආයතනයේ ඉපදීමකුත් බුදුහාමුදුරු කතා කරනවා. මෙන්න මේ ඉපදෙන තැන් පින්වතුනි ඒ සත්ත්වනිකායල් වල ඉපදෙන එක ඉපදීම
විපරිණාම ධර්මයක්. ඔබ මේ ජීවිතයේ මිනිසෙක්, ඊළඟ ජීවිතේ පෙරේතෙක්. අන්න ඒක විපරිණාමයටපත් වුණා. මනුෂ්‍ය ජීවිතේ අනිත්‍ය ධර්මයක්. මනුෂ්‍ය ජීවිතේ අනිත්‍ය වෙලා ඔබ පෙරේතෙක් වෙලා. ඒක විපරිණාම ධර්මයක්. ඒක අනාත්ම ධර්මයක්. පින්වතුනි, ඒක දුක්ඛ ධර්මයක්මයි. මේ විදිහ ඔබ විවිධ චරිත පින්වතුනි හොබෝන එකට කියනවා ඒ නිකායවල වල ඒ සත්‍යෝ උපැත්තිට යනවා කියලා. ඒ සත්‍යෝ පින්වතුනි විපරිණාමයෙන් යුක්තයි. ඊළඟට පෙන්නනවා පින්වතුනි ඔබේ උපැත්තිය විපරිණාමය කියන්නේ පින්වතුනි ජරා දුකයි. ඉපදිච්ච ජීවිතේ විපරිණාමයට යනවා. ඔබ ඉන්න ජීවිතෙත් විපරිණාමයටපත් වෙනවා, තව ජීවිතයකට යනවා. අන්නේ જાතිය පින්වතුනි විපරිණාමයෙන් යුක්තයි. වයසට යනවා. විපරිණාමයයි. වෙනස් වෙනවා. තීන තත්ත්වය වෙනස් වෙනවා. ඒකට කියන විපරිණාම කියලා. රූපේ හටගත් එක නිරෝධ වෙනවා. විපරිණාම ධර්මයක්. වෙනස් වෙනවා රූපය. වේදනාව වෙනස් වෙනවා. තුන් ආකාරයි. සංඥාව පින්වතුනි 18 ආකාරයි. මේව වෙනස් වෙනවා. වේදනාව 108 ආකාරයක් තියෙනවා. එච්චර දුර අපි නොමු. මේ විදිහට පින්වතුනි සංකාරය විපරිණාම ධර්මයක්. ඒ වගේ විඥානයේ විපරිණාම ධර්මයක්. එහෙනම් මේවා පින්වතුනි වෙනස් වෙන ස්වභාවයෙන් යුක්තයි. ජරා ස්වභාවයෙන් යුක්තයි. ජරාව කියන්නේ පින්වතුනි රූපේ වෙනස් වීම, වේදනාව, සංඥාව, සංකාර, විඥාන මේ වෙනස් වෙනවා. ඔබගේ ඒ තැන්වල උප්පත්තිය වෙනස් වෙනවා. එහෙමත් වෙනවා පින්වතුනි. ඒ වගේම පින්වතුනි ඔබගේ ඇහැ විපරිණාම ධර්මයෙන් යුක්තයි, වෙනස් වෙනවා. කන විපරිණාමයෙන් යුක්තයි. අන්න පින්වතුනි ජාතිය ලැබපු ඒ න්‍යාය පින්වතුනි විපරිණාම ධර්මයෙන් යුක්තයි කියලා දැකිය යුතුයි. අනිත්‍ය ස්වභාවයෙන් යුක්තයි. අනාත්ම ස්වභාවයෙන් යුක්තයි. ඒ නිසා කියනවා ජාති දුක්ඛ කියලා. ඉපදීම දුකක් කියනවා. එතකොට ඇහැ ඉපදින්නේ හේතු තුනක් නිසා. ඒක නිසා අනාත්මයි මේ ධර්මය. ඔබට ඕන විදිහට මේවා මේ ඔබේ ජීවිතයයි පාත් ගන්න බෑ. ඔබට ඕන විදිහට අද්දාසි ජීවත් වෙන්න බෑ. හෙට ජීවත් වෙන්න බෑ. හෙට හම්බ වෙන්නේ නැහැ. මේ හැම දෙයක්ම විපරිණාමයෙන් යුක්තයි කියන්නේ මේක තමයි පින්වතුනි ජරා දුක. අන්න ඉපදිච්ච කෙනාට තියෙන ජරා දුකයි ඕකයි. එහෙනම් අපි ජාතිය හඳුනාගත්ත ඉපදීම ඉපදිච්ච දේ විපරිණාමයෙන් යුක්තයි, ජරා දුක තියෙනවා. අන්නේ ජරා දුකෙන් යුක්ත මේ ධර්මතා පින්වතුනි අපේ මනුෂ්‍ය ජීවිතේ නැති වෙලා යනවා. අන්න මරණයක් පෙන්නනවා. මනුෂ්‍ය ජීවිතේ නැති වෙනවා. ඊළඟට පෙරේත ජීවිතේ නම් එතන නැති වෙලා යනවා. බ්‍රහ්මයෙක් ඉන්නවා, බ්‍රහ්මයාගේ ජීවිතේ එතන ආවිසින්ද නැති වෙලා යනවා. මේක තමයි කණ්ඩිච්ඡම් පාලිච්ඡම් කියන්නේ ස්කන්ධයන්ගේ යම් නැතිවීමක් ඇද්ද? බිඳීමක් ඇද්ද? කැඩීමක් ඇද්ද? දුලිච්ඡති පලුච්ඡති. ඒ නිසා කැඩෙන බිඳෙන ස්වභාවයෙන් යුක්තයි කියනවා අපේ මේ ඉපදීම. ඒ නිසා ඔබගේ රූපය හටගත් එක නැති වෙනවා. වේදනාව හටගෙන නිරුද්ධ වෙනවා. සංඥාව නැති වෙනවා. ඒ නිරුද්ධ වෙනවා අප ඔබට හම්බෙන්නේ නැහැ පින්වතුනි. මේ වර්තමානයේ. ඔබගේ ඇහැ හටගෙන නිරුද්ධ වෙනවා. මෙන්න එහි මරණය. ඇහැ හටගත්ත නම් જાතියයි. ඒක හටගෙන නිරුද්ධ වෙනවා නම් අන්න මරණය. ඒ මරණයට එන්න යම් හටගත්ත තැනින් ඉඳන් විපරිණාමයක් තියෙනවා. වෙනස් වීමක් තියෙන්න ඕන. ඒ හේතු කරගෙනයි ඔබගේ ඇහැ නැති වෙලා යන්නේ. ඒ කියන්නේ කලින් හටගත්ත ඇහැ නෑ. ඒක ඉගෙන ගන්න ඕනේ හේතුප්‍රත්‍ය න්‍යාය. මේ විදිහට ඔබ පින්වතුනි ධම්මචක්කපවත්තන සූත්‍රයේ පෙන්නන ජාති ජරා මරණ දුක දකින්න පුළුවන් නම් ඔබ අති දක්ෂයෙක් පින්වතුනි. සම්මුති ආත්ම දෘෂ්ටියකින් නොදක අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණයෙන් පින්වතුනි ජාති දුක ජරා දුක ව්‍යාධි දුක දකින්න ඕන. මම පොඩි හැඳින්වීමක් තමයි මේ කලේ පින්වතුනි.
ඒ නිසා මරණය කියන්නේ සම්මුතිය ඔබේ දෘෂ්ටි සහගත මරණයකුත් තියෙනවා. සත්‍ය පුද්ගලික නැතිවීමක් ජීවත් වීමක්. ඒතරත් විපරිණාමයක් තියෙනවා. ඉතින් මේවා හොඳට තේරුම් ගෙන හොයන්න තුනේ. අද ධම්මචක්කයේ කොච්චර අපි මණ්ඩප්ප ගහගෙන කිව්වත් අපිට සෝහන් වෙන්නත් බැරි මේවා අරුත අපි දන්නේ. එහි පස්සේ අපි දැකලා නැහැ පින්වතුනි. මොකද්ද මේ ජාති දුක? අපිට යන්නේ පින්වතුනි සම්මුති පණිවිඩයක්මයි. මේ භෞතික ලෝකේ සත්‍ය පුද්ගලික ඉපදීමක් ගැන තමයි බුදුරජාණන් වහන්සේ පින්වතුනි කතා කරන්නේ. මේක සොයා ගන්න පින්වතුනි. මේක සොයා ගන්න මේකේ අන්තර්ගතයි දහම්. තීක්ෂණ නුවණක් ඕන පින්වතුනි මේ සූත්‍ර දකින්න. නැත්තම් දකින්න බෑ පින්වතුනි. මෙන්න මේ විදියට පින්වතුනි ඔබේ ජාති ජරා ව්‍යාධි මරණ දුක දැක්කා. ඔබ දකිනවා මේ විදියට. ඒ නිකාය වල ඉපදෙන එක, එහි තියෙන විපරිණාමය, ජරා දුක, එහි තියෙන මරණය ඔබ දැක්කා. ඒ වගේම ස්කන්ධයන්ගේ හට ගැනීම, එහි තියෙන ජරා දුක, එහි තියෙන මරණය ඔබ දැක්කා. ඒ වගේම ඔබේ ආයතනයන්ගේ ඉපදීම දැක්කා, විපරිණාම ජරා දුක දැක්කා, ඔබ එහි මරණය දැක්කා. මේ විදිහට පින්වත්නි මේ ජාති ජරා ව්‍යාධි මරණ දුක ගැන ඔබට හොඳ අවබෝධයක් තියෙන්න ඕන. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධම්මචක්ක පවත්තන සූත්‍රයේ මේ ධර්මයේ චක්‍රයක් වගේ හේතු ප්‍රත්‍යයයි අවිද්‍යා ප්‍රත්‍යයෙන් සංකාර සංකාර ප්‍රත්‍යයෙන් විඥාන විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප ඔබ මේක අවබෝධ කරගන්නකම් ඔබ ඔය ජාති දුක ජරා දුක ව්‍යාධි දුක ඔබට උරුමයි පින්වත්නි. මේක චක්‍රයක්. මේ ධර්මයේ චක්‍රයක්. ධම්ම චක්ක පවතින මේ ධම්ම චක්කයේ පවතින ක්‍රමයයි සූත්‍රය. ඒකයි ධම්ම චක්ක පවත්තන සූත්‍රය කියන්නේ. ඔබගේ ජීවිතයේ පවතින ක්‍රමය. ඒක ජාති දුක, ජරා දුක, ව්‍යාධි දුක. මේක තමයි ක්‍රමය. ඔකට කියනවා මේ ධර්මයන් ධම්මචක්ක පවත්තන සූත්‍රය කියලා. මේවා ඔබේ බුද්ධියෙන් මේ ධර්මයේ දකිනවා. ඔබේ බුද්ධියෙන් ස්වයංභව බුද්ධියෙන්ම මේ ධර්මයේ දකින්නකට කියනවා බුද්ධ ධර්ම කියලා. අන්න බුද්ධ ධර්මය. ඒතර මේක දර්ශනයක්. අන්න ඔබ තුළින්ම ඔබේ බුද්ධියෙන් මේ ධර්මතා දකිනවා. මොකක්ද? ජාති දුක, ජරා දුක, ව්‍යාධි දුක, මේ මරණ දුක දකිනවා පින්වත්නි. ඒ දැකීම ඒව ධර්මයි. ඒක තමන්ගේ බුද්ධියෙන් දකිනකොට පින්වත්නි අන්න ඔබට බුද්ධ ධර්මය හම්බෙලා බුද්ධ ශාසනය. මේක දකින්න කෙනා පින්වත්නි මේ බුද්ධ ධර්මය දකිනකොට භව උද්ද වෙනවා. දැන් ඒකට ඒ චන්මල බ්‍රහ්ම ලෝකේ, දිව්‍ය ලෝකේ, මනුෂ්‍ය ලෝකේ, පෙරේත ලෝක විවිධ තැන්වල උපැත්තියනේ ජාති ජරා ව්‍යාධි, ජාති ජරා මරණ කියන්නේ. ඒ තැන්වල උපැත්ති අනුව සිදුවෙන ධර්මයක්. ඉතින් මෙන්න මේකට අනුව පින්වතුනි ඔබට මේ ලැබිච්ච මේ මනුෂ්‍ය ජීවිතේ මේ වෙලාවේ හොඳට තෝරගන්න පුළුවන් නම් ඔබ පරිහරණය කරන ඔබේ ජීවිතයයි ජාති ජරා මරණ කියන දුක පින්වතුනි. ඔබ පරිහරණය කරන්නේ ඒකයි පින්වතුනි. ඒක පරිහරණය කරනකොට ඔබ කැමති දේ ඔබට ලැබෙන්නේ නැහැ. ඔබ කැමති නැහැ නැවත උපදින්න. ඔබ කැමති නැහැ පෙරේතෙක් වෙන්න. ඒත් වෙනවා ඔබගේ දුර්වලකම් නිසා, මෝඩකම් නිසා. ඒ නිසා පින්වතුනි මෙන්න මේ කැමති දේ නොලැබීමේ දුක කියන්නේ ඔබ වයසට යනවට කැමති නැහැ. ඔබ ලෙඩ වෙනවට කැමති නැහැ. ඔබ
මරණයට කැමති නැහැ. ඔබ නැවත උපදිනවටත් කැමති නැහැ. මේ උපදිනවට කැමති නැහැ මරණයට කැමති නැහැ කියන්නේ මේ ජීවිතේ දාලා යන්න කැමති නැහැ. ඒ දේ ඔබට වෙන නිසා. අන්න ඔබ කැමති දේ ඔබට නොලැබෙන නිසා ඔබට දුක එනවා. ඔබ අකමැති දේම ලැබෙන නිසා ඔබට දුක එනවා පින්වත්නි. යම් පිංචන් නලබති තම්පි දුක්ඛ. ගැලවෙන්න හම්බෙන්නේ නැහැ ඔබට කොහොමවත්. ඔබේ අපේක්ෂාවන් කෙලෙස් සහිත මේ ඇත්ත නොදන්නා කම නිසා ඔබේ කෙලෙස් සිටිවිලි වලට හම්බෙන ඔබ ගැන හම්බෙන දේවල් ඔබට කවදාකවත් ඉෂ්ට කරගන්න බෑ. ඔය ඔක්කොම ඔබ දාලා යන්න වෙනවා කොහෙලාක හරි. ඒක තමයි ජාති දුකක් නිසා ඒක සිදුවේ යුතුයි. මාන්නේ භවයේ කොහක්වත් මම වර්ණනා නොකරමි. එහෙම කියලා තියෙනවා නම් ඔබ හිතව පැත්තයකට අපේක්ෂාවක්. ඔබ කැමති වුණත් අකමැති වුණත් ඔබ අකුසල සහගත ජීවත් වෙන සතර පායේ ඒකාන්තයෙන් ඔබට ටිකක් හරි හිතේ සංසීමක් ඇතිව ජීවත් වෙන්න මේ මනුෂ්‍ය ලෝකේ හරි දිවි ලෝකේ හරි උපදින්න ඕන. ඒ උපදින්න සීලය ඕන. ඒ ඉපදුනහම ඔබේ මානසිකත්වය හොඳින් ඔබට ජීවත් වෙන්න තන ඔබ හොඳට දන් දීලා තියෙන්න ඕන. ඒ වගේම බණ භාවනා කරලා තියෙන්න ඕන. දන් දෙන්න ඔබට භවභෝග සම්පත් ඕන. ඒකට ඔබට සිද්ධ වෙන හොඳට ඉගෙන ගන්න වෙන්නේ භාවනාමය කුසලයේ වඩලා තියෙන නිසා සංසාරේ. මෙන්න මේ හැම දෙයක්ම පින්වත්නි අපේ ජීවිතේ පැවැත්මට කායික මානසික සුවයට උපකාරයි. ඒ නිසා මේ බව හොඳට තෝරගෙන පින්වත්නි මේ කැමැති දේ නොලැබීමත් අකමැති දේ ලැබීමත් කියන කාරණා හොඳට වටහා ගන්නට මේ වෙනකොට ඔබට ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාස සම්භවಂತಿ ඔබට ශෝක ඇති වෙනවා පරිදේව ඇඳීම් ඇති වෙනවා තේරුණාද දුක් දුම්නස් ඇති වෙනවා අම්මා නිසා තාත්තා නිසා අමුව නිසා දුක් දුම්නස් ඇති වෙනවා ශෝක පරිදේව දුක්ඛ දෝමනස්යන් ඇති වෙනවා විවිධ හේතු නිසා පින්වතුනි දෝමනස් උපායාස සම්භවಂತಿ නිරායාසයෙන්ම ඔබට මේ දුක වරුමයි පින්වතුනි ඔබගේ ජීවිතය කියන්නේ ওই ටිකමයි ඒක නිසා පින්වතුනි මෙන්න මේ ටික ඔබ හොඳට තෝරගත්තොත් අන්න තෝරගෙන කන්දා මේ සංකිච්ඡේන පංච උපාදානස්කන්ධා දුක්ඛ මේ ස්කන්ධ පහ දුකමයි කියලා පෙන්නනවා ඔබේ රූපේ දුකමයි පින්වතුනි ඔබ තුල පහළ වෙන වේදනා සංඥා සංකාර විඥාන දුකමයි රූපේ කෙරෙහි වේදනාව සංඥාව සංකාර විඥානය කෙරෙහි යම් චන්දරාගයක් තියෙනවා තෘෂ්ණාවක් තියෙනවා මේක දුකමයි මේ තණ්හා මාන දිට්ඨි රූපේ කෙරෙහි වේදනාව සංඥාව සංකාරය කෙරෙහි ඔබ තුල ඇතිලා තියෙනවා මේ තණ්හා මාන දිට්ඨි මෙතන පංච උපාදාන ස්කන්ධ දුකයි පින්වතුනි ඔබ තණ්හාවෙන් දුක් විඳිනවා මේ ලෝකයේ එක දේවල් පැලිලා ඔබේ මාන්නය නිසා ඔබ දුක් විඳිනවා අරයට වැඩිය මට යමක් ගන්න ඕන නිසා සමහරක් මිනිස්සු හොඳ උගත්තු හොඳ නිලතල් ගන්න අය හොරකම් කරනවා අනිත්‍යයට වැඩිය ධනවත් වෙන්න ඒක යාට පීඩාවක්මයි සනසීමක් ගෙන දෙන්න දෙයක් නොවේ පින්වතුනි ඔබට තියෙන ලැබෙන විදියට ඔබ කනවා බොනවා නම් අඳිනවා නම් පල්දනවා නම් ඉන්නවා නම් ඒක තමයි ඔබ ළඟ තියෙන මානසිකත්වයේ ඔබ නැවත මිනිසෙක් වේවි නැවත දේව ජීවිතයට ආවි ඕවා ලබා ගන්නට පින්වතුනි රණ්ඩු සරුවල ඇතිලා වරකම් කරලා ඔගේ වල ලොකු ප්‍රශ්න බින්දිර සැමියා අතරේ ප්‍රශ්නයි ඉහළට යන්න දියුණු වෙන්න සැමියාට මානසිකත්වයක් නැහැ ගෙදරට එනකොට එක්ක බිරිඳ ගෙදරට එනකොට දරුවන්ගේ මානසිකත්වයක් නැහැ අම්මා තාත්තට බින්දිනා දරුවා රෝනේ මේවෝනේ කෑ ගහනවා රණ්ඩු කරන ලොකු අය මට සල්ලි ඕන අල්ලි දෙන්න තාත්තේ අම්මේ අපෝ ඇදුවනම් කන්න බොන්න දීපල්ලා ඔහොම තමයි කියන්නේ කුණාර්පිනුත් බයිනවා
බැරිම තැන දෙමාපියන්ට ගහනවා. තවත් අය බැරිම තැන දෙමාපියෝ මරලා දානවා. කුමක්ද මේක හේතුව? තණ්හාව, මාන්නය, වැරදි දෘෂ්ටිය. මේ ස්කන්ධ පහ ගැන ඔබ ගත්ත වැරදි දෘෂ්ටියයි. ඔබ මේක දැක්කේ නෑ. මේ ජාති දුක, ජරා දුක, ව්‍යාධි, මරණ දුක. මේ කැමති දේ ලැබීම නොලැබීමේ දුක. මේ එතකොට අකමැති දේ මේ ලැබීමේ දුක ඔබ දැක්කේ නෑ පින්වතුනි. ඉතින් මෙන්න මේ විදිහට පින්වතුනි ඔබ මේ ගැට ටික ලියාගත්තොත් මෙන්න පින්වතුනි රූපය මොකද්ද කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. රූප උපාදානස්කන්ධයක් තියෙනවා පින්වතුනි. කෙටි හැඳින්වීම කරන්න. මේ රූපේ පින්වතුනි කායික වශයෙන් සතර මහා ධාතුන් හටගත් එකක්. කනවන ආහාරයෙන් හටගත් එකක්. කර්ම ශක්තියෙන් හටගත් එකක්. මේ න්‍යායනුම් තමයි පින්වතුනි දෙමාපියන්ගේ සන්නිපාතය නිසා එකතු වීම නිසා හටගත් එකක් මේ රූපය. මේ සතර ආකාරයෙන් පින්වතුනි ලෝකේ හට ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට පින්වතුනි ඔබ මේ රූපය ගැන හොඳට දකින්න පින්වතුනි. මේ රූපය හට ගන්නවා දෙමාපියන්ගේ එකතු වීම නිසා මේ රූපය හට ගන්නවා. මේ සත්තු මේ හැම කෙනෙක්ම එහෙමයි පින්වතුනි. පිටරයක් නිකන් හට ගන්න නෑ පින්වතුනි. අණ්ඩ ජලාබුද උප්පැත්තේ නිකන් එන්නේ නෑ. ඒවට පින්වතුනි සම්නිපාතයක් ඕනේ දෙන්නෙක්ගේ. ඒ වගේම පණුව පින්වතුනි. පණුව එකතු වෙලා හැදෙන අය ඉන්නවා. අපේ ශරීරයේ පණුව වර්ග ඉන්නවා පින්වතුනි. ඒ පණුවම දෙකට කැඩීමෙන් දෙන්නෙක් වෙනවා. එහෙම පණුව වර්ග පින්වතුනි අපේ ශරීරයේ ඉන්නවා පණු කුල 80ක්. ඒ හැම පණුවකටම පින්වතුනි ස්කන්ධ පංචකයක් තියෙනවා. මමත්වයක් තියෙනවා. මේක ඇත්ත. උණු කනවා බොනවා මල පහ කරනවා මේ ශරීරයේ පින්වතුනි තමයි. එතකොට පණුව එකතු වෙලා හැදෙන පණුවක් තියෙනවා. දෙකට කැඩලා හැදෙන පණුවක් තියෙනවා. මේ ශරීරය ඇතුලේ. අන්නේ පණුව පින්වතුනි උපදින්නේ අපේ ශරීරය ඇතුලේ. අම්මා කෙනෙකුට දරුවෙක් බිහිවෙනවා වගේ. ඒ ජරාව ඔක්කොම මේක ඇතුලේ තියෙන්නේ. සුසුතිය වෙනවා පණුව. දෙකට කැන්න එක නෙමෙයි අනිත් එක. ඒ වගේම පින්වතුනි පණු පිටරක් දානවානේ. ඒවත් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට පින්වතුනි මේ ශරීරයේ පින්වතුනි ජරාව තියෙනවා. ඒ ශරීරයෙන් පින්වතුනි ඒකම වැඩෙනවා. ශරීරය ඇතුලේ තියෙන දේවල්ම කනවා. පින්වතුනි ශරීරය ඇතුලෙන් මැරලා යනවා. ශරීරය ඇතුලෙම කුණු වෙලා යනවා ඒ පණුව. මේ ඔබේ ශරීරය ඇතුලේ වෙන්නේ ඕක. ඕක තමයි පින්වතුනි පණුවන් ඔබගේ ශරීරයේ ඉන්න පණුවන්ගේ තත්ත්වය. ඔය ඔබේ රූපය සුසාන භූමියක්. අමුසෝහනක් වලවන්නේ එහෙමම කුණු වෙලා යනවා පින්වතුනි මස්වල. ඔබේ ආමාශය තුල ඇටවල ඇට මිදුළු වල මේ හැමේ ඉන්න පණුව එහෙමම කුණු වෙලා යනවා. එහෙමම වේලිලා යනවා. මල පහ කරන්නේ ඔබේ මේ කය ඇතුළෙමයි. මල පහ කරන්නේ. බලන්න මේ ශරීරයේ ඇත්ත ස්වභාවය කොයි වගේද කියලා. ඔබ හිතන්නේ ඔබේ රූපය ඔබට අයිති කියලා. ඔබට අයිති නෑ. මේ විදිහට පින්වතුනි මේ ඔබේ රූපය හට ගන්න ආකාර හතරක් තියෙන රූපයේ විස්තර තියෙනවා ගොඩක්. ඉතින් මේ විදිහට අපි කෙටි වශයෙන් කතා කරමු දීර්ඝ නිසා රූපේ පින්වතුනි මේ වගේ කාරණා හතරකින් තමයි හටගන්නේ. ඒ නිසා රූප උපාදානස්කන්ධයක් කියනවා. මේ හටගන්න රූපේ උපාදානස්කන්ධ කියන්නේ තණ්හා මාන දිට්ඨි වශයෙන් බැඳෙනවා. අන්න උපාදානස්කන්ධය. ඒක කෙටි වචනේ පින්වතුනි ප්‍රපංච කියන වචනයයි. තණ්හා මාන දිට්ඨි වලට කෙටියෙන් කියන වචනය ප්‍රපංච. ප්‍රපංචයක් කියන්නේ බැඳී පවතිනවා කියන අදහසක් වගේ. ඊළඟට පින්වතුනි ඔබේ වේදනාව තියෙනවා. වේදනා උපාදානස්කන්ධය. වේදනාන උපාදානස්කන්ධයක්. වේදනාව 108 ආකාරයි. වේදනාව පින්වතුනි 36 ආකාරයි. 18 ආකාරයි. පින්වතුනි මේ ඇහැගත්තොත් වේදනාව 3 ආකාරයි. සැප වේදනාවක් තියෙනවා, දුක් වේදනාවක් තියෙනවා,
අදුක්කම සුඛ වේදනා මේ ඇහැ නිසා හට ගන්නවා. එතකොට 6 3 18යි. ඔය තව තියෙනවා පින්වතුනි ප්‍රභේද. එච්චර දුර අපි දන්තු දුරේ ආයුතු නැහැ. අපිට මේ 18 ආකාරය වැටුණාම අපිට තමයි ඇති. ප්‍රධාන වශයෙන් 3 ආකාරයි වේදනාව. ඉතින් මෙන්න මේ විදිහට පින්වතුනි මේ සැප වේදනා තියෙනවා. දුක් වේදනා තියෙනවා. අදුක්කම සුඛ වේදනා තියෙනවා. සැප වේදනාව කෙරෙහි තණ්හා මාන දිට්ඨිය තියෙනවා. අංකෙටි වචන පාවිච්චි කරන ප්‍රපංචය තියෙනවා. දුක් වේදනාව කෙරෙහි ප්‍රපංචය තියෙනවා. ඒ කියන්නේ මගේ ආත්මය කියලා ගන්නවා කියලා හිතන්නකෝ. ඒ වගේම පින්වතුනි මෙන්න මේ අදුක්කම සුඛ සැපයි දුකයි නැති තැනක් ශික්ෂා සාගත තැනක් තියෙනවා. එතෙන්ටත් පින්වතුනි ඔබට ප්‍රපංචයක් තියෙනවා. මෙන්න මේකට කියනවා පින්වතුනි රූප උපාදානස්කන්ධ කියලා. මේ වේදනා උපාදානස්කන්ධ කියලා. ඒ වගේම පින්වතුනි සංඥා උපාදානස්කන්ධෝ. උපාදානස්කන්ධයක් කියන්නේ තණ්හා මාන දිට්ඨි. මගේ ආත්මය කියලා ගත්තොත් කෙටි වචනයක්. සංඥාවක් පින්වතුනි 18 ආකාරයි. සංඥා ප්‍රභේද ගොඩයි පින්වතුනි. 30 ආකාරයි. හඳුනා ගැනීම සංඥා කියන්නේ 108 ආකාරයක් තියෙනවා. ඒ නිසා මේ සංඥාව 18 ආකාරයි කියලා ගමුකෝ. සැප වේදනා හඳුනනවා, දුක් වේදනා හඳුනනවා. මේ චක්කු විඥාන නිසා, සෝත විඥාන නිසා, ගාන විඥාන නිසා මේ විදිහට හඳුනා ගන්නවා පින්වතුනි. ඒකින් දකිනවා සංයෝ උපාදාන ස්කන්ධා කියලා. මේවට අපි තණ්හා කරනවා පින්වතුනි. මගේ ආත්මය කියලා ගන්නවා මේ හඳුනන්නේ මමයි. මේව එහෙම ගන්නවා පින්වතුනි. මේව ඔක්කොම පින්වතුනි මේ ඔක්කොම පින්වතුනි ස්පර්ශපත්යෙන් හට ගන්න ධර්ම. රූපේ පින්වතුනි ආහාරපත්යෙන් හට ගන්න. විවිධ පැතිකඩවල් තියෙනවා පින්වතුනි. කෙටි හැඳින්වීමක් පමණයි මේ කරන්නේ ධම්මචක්කපවත්තන සූත්‍රයට අනුව. එතනින් පස්සේ පින්වතුනි අපිට තියෙනවා චේතනා. විවිධ සිතිවිලි තියෙනවා. පින්වතුනි සංකාර උපාදානස්කන්ධය. මේ පඤ්ඤාප්ති නාම තියෙනවා පින්වතුනි. මේ වගේ මේ පොල් මේ දෙල් මේ පිඟන් කෝප්ප මේ මගේ කෙස්ලොම් නියදත් මේ මගේ ගේ මේ මහ පොළොව මේ ඉරහන්තරක මේ සංකාර ධර්ම පින්වතුනි. මේවට අපි පින්වතුනි ප්‍රපංච වශයෙන් බැඳෙනවා. අන්න සංකාර උපාදානස්කන්ධය පින්වතුනි. විඥාන උපාදානස්කන්ධය අපි මේව දැනගන්නවා පින්වතුනි හැම එකක්ම. දැන ගැනීමයි. ඒක ප්‍රභේද විඥාන නානත්වයක් තියෙනවා. ඔය ප්‍රභේද ගොඩයි පින්වතුනි. ඒ නිසා අපි කියන මේ විඥාණය ඔය කියපු කාරණා දැනගන්නවා නේද? ඒ දැනගන්න ඔබ විඥාණය. එහෙනම් පින්වතුනි ඒ දැන ගැනීමටත් ඔබ මමයි දැනගන්නේ කියන අදහසක් මේ විඥාණය ඔබ මගේ කරගෙන මගේ ආත්මය කරගෙන ඒවට ප්‍රපංච තියෙන නිසා මෙන්න පින්වතුනි අපි පංච උපාදානස්කන්ධය යන කුමක්ද කියනක කෙටි හැඳින්වීමක් කළා. පංච උපාදානස්කන්ධ දුක කියන්නේ ඔකට පින්වතුනි දුකක් ඉන්නේ ඔබ ඒක මගේ කියලා අල්ලගෙන නිසා. මේ ස්කන්ධ පහ මගේ ආත්මයයි කියලා ඔබ අල්ලගෙන. මම ලස්සනයි. මමයි තමයි ගන්නෙ. මමයි සැප විඳින්නේ. මේ මාන්නය. මේව නිසා මාන්නය ඇති වෙනවා මේ වැරදි දෘෂ්ටි නිසා. මේ ස්කන්ධ පහ යන කුමක්ද කියන ඔබ හරියට හඳුනන්නේ නැති නිසා. මේකයි වෙන්නේ පින්වතුනි. මෙන්න මේ විදිහට පින්වතුනි මේ ස්කන්ධ පහ ගැන කෙටි හැඳින්වීමක් කරලා පින්වතුනි මේකෙන් අපි ගැලවෙන්න නම් මෙන්න මාර්ගයක් ගැන කතා කරනවා ආර්ය ශ්‍රාංග මාර්ගය පින්වතුනි. ඒකට පින්වතුනි ඔබ මේ හැම දෙයක්ම දුකයි කියලා දැක්කනා මේ දුකට හේතුව තණ්හාවයි කියලා ඔබ තෝරගත්තා පින්වතුනි තණ්හාවයි කියලා තෝරගත්තා මෙන්න නිරෝධයක් තියෙනවා මාර්ගය මතු කරගන්න ඕන. මාර්ගය නම් පින්වතුනි සම්මා සංකප්පේ වස්තුකාමයෙන් මිදෙන්න ඕන. අවිහිංසා අව්‍යාපාද වෙන්න ඕන ඔබේ මානසිකත්වය. ඔබේ වචනේ ඒ මානසිකත්වය ඔබේ වචනය බොරු කියන්නේ නැහැ, කේලම් කියන්නේ නැහැ, පස්වචන කියන්නේ නැත්නම් තෙන්න ඕන. ඔබේ ක්‍රියාව කාමයෙන් වර්ධ හැසිරෙන්නේ නැහැ. ඔබ සතුන් මරන්නේ නැහැ, සබකම් කරන්නේ නැහැ.
මේවෙන් සම්පූර්ණයෙන් වැළකීලා පින්වතුනි. ඔබ මිච්ඡා ආජීවයේ නැහැ. ඔබ හඳාන් විශ්වාස කරන්නේ නැහැ. ඔබ එක එක නැකත් විශ්වාස කරන්නේ නැහැ. එක එක අනාගත විශ්වාස කරන්නේ නැහැ. පින්වතුනි ඔබ වර්තමානයේ ඇත්ත දක්මින් වාසය කරන කෙනෙක්. එයාට කියනවා සම්මා ආජීවයයි. එයා මුදල් එහෙම උපයා ගන්න සොරකම් කරලා අරව මේව වංචාවාගත් නෙමෙයි ජීවිතේ ජීවත් ගන්න සාධාරණ ලෙස පින්වතුනි කටයුතු කරනවා. ආයුධ වෙනදාම නැහැ, බොරු කියලා කේලම් කියලා මිනිසුන්ගෙන් සල්ලි ගන්නෙ නැහැ. ඒ වගේම සත්තු විකුණලා සත්ත්ව වෙනදාම එපා කියනවා, ආයුධ වෙනදාම එපා කියනවා, වසවිස වෙනදාම එපා කියනවා තථාගතයන් වහන්සේ. තව ගොඩක් දේවල් තියෙනවා පින්වතුනි මට මතක ටික තමයි. ඉතින් මේ වෙලාවට ඉතින් මේ විදිහට පින්වතුනි මෙවැනි ජීවිකාවකින් යුතුව ඔබ සල්ලි හම්බ කරන්නේ නැත්තම් වංචාවෙන් බොරුවෙන් කපටිකමෙන් මේවා සල්ලි හම්බ කරන්නේ නැත්තම් ඒක සම්මා ආජීවයක් පින්වතුනි. ඔබ මේ හඳාන් අරවමේව දෙයියෝ අරවමේව ඒගොල්ලන් දෙයි කියලා හිතන්නේ නැහැ. ඔබ සුව උත්සාහයෙන් ඔබේ ව්‍යාපාර කරනවා. ඔබේ බුද්ධියෙන් ඒ බුද්ධිය ඔබට ලැබිලා තියෙන පින්වතුනි පෙර පින් නිසා. අන්න ඒ නිසා පින්වතුනි ඒ විශ්වාස කරලා ඔබ කටයුතු කරන ඔබේ ජීවිකාව ගෙවනවා. ඒක සම්මා ආජීවයක් කියලා. එයමයි සම්මා ව්‍යායාමය. ඉතින් සම්මා සතිය සතර සතිපට්ඨානයයි සම්මා සමාධිය anu සතර ධ්‍යානයයි. මෙන්න මේකෙන් තමයි පින්වතුනි අපිට පුළුවන් පින්වතුනි මේ ධර්මය වටහා ගන්න. මම මේ ධම්මචක්කපවත්තන සූත්‍රයේ කෙටි හැඳින්වීමක් තමයි ඔබලට කලේ පින්වතුනි. ඉන්සා මේ ටික අපි තෝරගමු. දැන් ඔබට තේරෙනවා දුක්ඛ ආර්ය සත්‍ය කියන්නේ කුමක්ද? ඔබට දුක්ඛ සත්‍ය ගැන අපි කියලා දුන්නා පින්වතුනි. මේ ලෝකේ සාපේක්ෂව. අල්පොඩක් මේක හරහා ගිහිල්ලා තමයි පින්වතුනි අපිට දුක්ඛ ආර්ය සත්‍ය මුණ ගැහෙන්නේ. මොකද පින්වතුනි අපි වයසට යන එක, ලෙඩ වෙන එක, අපි මරණ එක නැවත උපදින එක සමස්තයක් වශයෙන් කොයි කාටත් හම්බ වෙනවා පින්වතුනි. බල්ලන්ටත් හම්බ වෙනවා. උනුත් ගන්නවා පැටව ඉපදිලා. උනුත් ගන්නවා මං දැන් වයසට ගිහිල්ලා. උනුත් ගන්නවා මං දැන් ලෙඩ වෙලා. මැරිච්ච එකෙක් කෙනෙක් ඉව කරලා තෝර ගන්නවා මූ දැන් මැරිලා. උන්ටත් ඒ හතර හම්බ වෙලා නම් ඔබටත් දැන් හම්බුණා නම් ඔබ බෞද්ධයෙක් වෙන්න බෑනේ. එහෙනම් බල්ලා බෞද්ධයෙක්. ඒ නිසා මෙතනින් එහාට ගමනක් තියෙනවා පින්වතුනි. මේ ගමන හොඳට මෙතන හොඳට තෝරගෙන පින්වතුනි මූලික ධර්මයන් හොඳට ඉගෙනගෙන නුවණ වඩනකොට ඔබට පින්වතුනි අවශ්‍ය දේ ලැබෙවි. ඒක තමයි වෙන්නේ. ඒක නිසා පින්වතුනි ඔබ බලන්න පින්වතුනි මේ ඇහැට පේන රූපේ නිසානේ ඔබ මේ මෙච්චර දුක් විඳින්නේ. ඒ ඇහැට පේන රූපේ නිසා පින්වතුනි ඔබ සැප සොයනවා. පින්වතුනි ඔබ සැප සොයන්නත් එපා. දුකක් සොයන්නත් එපා. ඒ වගේම ඔබ උපේක්ෂා වෙන්නත් එපා. ඔබට ඕනේ මේ තුන් වේදනාවෙන් මිදෙන්න. මේ තුන් වේදනාවට හේතුව ස්පර්ශයයි. ස්පර්ශයට හේතුව පින්වතුනි මේ ආයතනයයි. ඇසයි. එක්ක කනක්, එක්ක නාසයක්, දිවක්. එහෙම ගන්න ඕන. ඒ නිසා අපි තේරෙන මට්ටමට ආවොත් පින්වතුනි මේ ධම් ගැන බලන්ට නුවණින් මේ අස නිසා උපදින තුන් වේදනාව නැති කර ගන්න ඕන. ඒක නැති කරගන්නේ කොහොමද පින්වතුනි? ඇසට පේන රූපේ අරඹය ඒ ස්පර්ශ කරගෙන පින්වතුනි මේ වේදනාව හටගන්නේ. මේ කායට මේ රූපයට මේ ඔබට පේන රූපයට වේදනාවයි කියන්නේ. ඒකයි පින්වතුනි නිර්වින්දනය කළ මේ රූපය කපන්න කොටන්න පුළුවන්. එයාගේ ජීවිත ඉන්ද්‍රිය තියෙනවා. ඒක යාට රිදෙන්නේ නැහැ. ඒකෙන් කියන්නේ පින්වතුනි මේ වේදනා ඔබේ රූපේ ඇති වෙන වේදනා රූපයටයි කියන්නේ. ඒ ස්පර්ශපත්යෙන් හටගන්න ධර්මයක්. රූපේ දන්නේ නැහැ පින්වතුනි. ඒක නිසා තමයි පින්වතුනි නිර්වින්දනය කළ හැක්කේ. මේ රූපේ නම් පින්වතුනි වේදනාව හටගන්නේ. කවදාකවත් පින්වතුනි මනුෂ්‍යක ඔපරේෂන් කරන්න බැරි වේවි. එහෙනම් අපි දන්නවා වේදනාව රූපයට අයිති නැහැ. මේ ස්කන්ධ පහ එකින් එකට කිසි දෙයක් නියෝජනය වෙන්නේ නැහැ. මේ හැම එකම ස්පර්ශපත්යෙන් හටගන්නේ. වේදනාව නිසා සංඥාව හටගන්නේ නැහැ.
ස්පර්ශය නිසා සංඥාව හටගන්නේ. වේදනාව නිසා, සංඥාව නිසා සංකාර හටගන්නේ රූපේ නිසාවත්. ස්පර්ශපත්‍ය නිසා පින්වතුනි මේ පඤ්ඤාති නාම අපිට පහළ වෙන්නේ. මේ නාම රූප ප්‍රත්‍යයමයි පින්වතුනි විඥානය හටගන්නේ. හැබැයි විඥානේ නාම රූපයන්ට අයිති නෑ. ඒ නිසා බලන්න ඔබ ඔබේ දිහා ඔබ ලෝකේ දකින්නේ දුකක් කියලාද? මේ ලෝකේ දුකක් තියනවාද? බලන්න ඔබ වයසට යනවා, ලෙඩ වෙනවා. පින්වතුනි න්‍යායෙන් පිටට ඇවිල්ලා කිව්වොත් බලන්න පින්වතුනි ඔබ විඳින දුක ඔබට කොච්චර තරහ යනවා, ශෝක පරිදේවයන් එනවාද? ලෝකෙට නොකියන ඒවා තියෙන hina වෙලා හිටියට ඔබගේ හිත ඇතුලේ තියෙන වේදනාවන් කොච්චරද? දැන් නැති වුණත් පෙර කොච්චර තියෙන්නේ නැද්ද? මොකද හැම එකක්ම ඒකාකාරව පවතින ධර්ම නෙවෙයි, වෙනස් වෙන ධර්ම. ඒක නිසා පින්වතුනි ඔබ දුකක් විඳිනවා නිරායාසයෙන්. ඔබ මෙච්චර කාලයක් ඔබේ දුකට පිළිවීමක් තමයි පින්වතුනි ඔබ සෙව්වේ. ඒ නිසා සමහර අය පින්වතුනි වයසට යනකොට විවිධාකාරයෙන් හැද වෙනවා. ලිප්ස්ටික් ගන්නවා, කියුටස් ගන්නවා, හයිඩ්‍රෝ ගන්නවා, රෝස් පවුඩර් ගන්නවා නේද? මේවා ගාලා පින්වතුනි හැද වෙනවා. වයසට ගියත් හැදයි පින්වතුනි. මේ විවිධ දේවල් තමයි ස්වාභාවික ලක්ෂණ. ඉතින් ඒක නැති කරන්න බෑනේ. ඉතින් මේ විදිහට පින්වතුනි අපි පින්වතුනි රවට්ට ගන්න ආපුව ඒකයි වෙලා තියෙන්නේ. මෙන්න මේවා තේරුම් අරගෙන පින්වතුනි අපි කරන මේ මුලා වැඩ නතර කළා. ඔබ බලන්න පින්වතුනි දුක යන කුමක්ද? මේ සැබෑ දුක කුමක්ද? ඒ නිසා අපි බලන්න දැන් මේ බුදු පිළිම වහන්සේ වැඩ ඉන්නවා. ඇත්තටම ඔතන බුදු පිළිම වහන්සේට වැඩ ඉන්නේ. නැත්තම් බුදු පිළිම වහන්සේ කියන්නේ ඔබේ සංකල්පයක්ද? ඔබට තේරෙන මට්ටමින් කතා කළොත් ඔබට පේන්නේ ඩොලොමයිට් ගලක්ද? ඔය ගලේ බුදුහාමුදුරුවෝ ඉන්නවද? එහෙම නැත්නම් පින්වතුනි මේක දෘෂ්ටි ආධාරකයක්ද? මේ ප්‍රශ්නේ ඔබ සොයන්න. පින්වතුනි අපිට බුදුහාමුදුරුවෝ කියන පඤ්ඤාක්තිය පහළ වෙන්න ස්පර්ශයෙන් සහත ගන්න පඤ්ඤාක්තිය හට ගන්න පින්වතුනි හේතු තුනක් නිසා ඔබට හට ගන්න මේ පින්වතුනි වර්ණ රූපේ හට ගන්න ඕන. මේකයි සොයා ගන්න ඕන. මේ වර්ණ රූපයක් පින්වතුනි ඔබගේ බුදුහාමුදුරු කියන චින්තනයත් එකතු වීම නිසා ඒ කියන්නේ චක්කායතනයයි ඇහැට පේන දේ මන ආයතනයයි මනසට හම්බෙන පඤ්ඤාක්තියයි දෙක එකතු වීමෙන් පින්වතුනි අනේ බුදුරන් වහන්සේගේ රූපය කියලා ඔබ දකින්න බවක් තියෙනවා. දැන් එතකොට පින්වතුනි වර්ණය හටගන්නේ ඔබේ ඇහි ප්‍රසාදයේ තියෙන්න ඕන නේද? ආලෝකයේ තියෙන්න ඕන. ඒ වගේම පින්වතුනි චක්කු විඥාන සිත පහළ වෙන්න ඕන. මේ තුන් දෙනාගේ එකතුව නිසා ඔබගේ ඇහැට පේන මෙතන සුදු පාට. සුදු පාටයි පින්වතුනි ඇහැට හම්බෙලා තියෙන්නේ. බයෝල එහෙම ගන්නවනේ. ඇහැට හම්බෙන වර්ණය පමණයි. ඇහැට හම්බෙන්නේ නැහැ වස්තු. ඊට පස්සේ පින්වතුනි ඒ හේතු කරගෙන ඔබේ මන ආයතනය පහළ වෙනවා. ඒ මන ආයතනයට හම්බ වෙනවා පින්වතුනි හරි ලක්ෂණ ඇස් දෙක. අනේ ලක්ෂණ කන් දෙක. අර කොණ්ඩේ. අනේ ලක්ෂණ බුදු පිළිමයක්. ඒකට ඔබ බුදු පිළිම කියන නම දාලා එහි තියෙන උපාංග ටික ගැන ඔබ හිතනවා පින්වතුනි. අන්න ඔබ හිතන එකයි ඔබට පේන වර්ණය දෙක එකතු වෙලා ඔබට භෞතික ලෝකයේ පින්වතුනි රූපයක් පේනවා. බුදුහාමුදුරන්ගේ රූපේ පේනවා. බලන්න ඔබේ චින්තනය තුල බුදුහාමුදුරන්ගේ රූපයක් තිබුණාද? ඔබගේ ඇහැට පේන වර්ණය තුල රූපයක් තිබුණාද? බුදු කෙනෙකුගේ රූපයක් තිබුණේ නැහැ. මේක ප්‍රතිබිම්බයක් පින්වතුනි. මේ ආයතන දෙකක එකතුව නිසා හටගන්න ප්‍රතිබිම්බයක්. ඇත්තටම පින්වතුනි වාක්කලියට රුණාසට කියේ වාක්කලිය මගේ කුණු කය දිහා බලලා බුදුන් දකින්න බෑ. බුදුන් දකින්න නම් මගේ ධර්මයේ දකින්න පියෝකටයි. ඒ නිසා මේ බව හොඳට තෝරගන්න පින්වතුනි. මේ හේතු තුනක් නිසා පින්වතුනි මේ වර්ණ රූපය ඔබට මුණ ගැහිලා තියෙන්නේ. ඒක අනිකක් පින්වතුනි. ඔය වර්ණ රූපයට හම්බ වෙනවද ඔය පිළිම වාන්තේ තුල තියෙන ඇස, කන, නාසය, දිව, මේ කට
මූණ, ඇඟපත, අතපය ඕවා හම්බ වෙනවද? නෑ පින්වත්නි. ඕවා ඔක්කොම චින්තන ටිකක් ඔබේ ළඟ තියෙනවා. වර්ණ රූපේ අනිකක්, ඔබ සිතන දේ අනිකක් පින්වත්නි. මේක ධර්මතා දෙකක් පින්වත්නි. ඔබේ ආයතන දෙකක්. මේ ආයතන හේතු ප්‍රත්‍යයෙන් හටගන්නේ පින්වත්නි. ඒක නිසා මේ බව හොඳට තෝරගෙන පින්වත්නි ඔබ ගවේෂණය කරන්න. පේන දේ අනිකක්, ඔබ හිතන දේ තව එකක් පින්වත්නි. එසෙල්ලා මේ නාම රූප දෙක වෙන් කරගන්න ඔබ දක්ෂ වුණොත්, ඔබ හිතන දේ පේන තැන නැති බව, පේන තැන හිතන දේ නැති බව, මේ ආයතන දෙකක් පින්වත්නි. ඔබට කවදාකවත් හිතන දේ පේන තැනින් හම්බෙන්නේ නැත්තේ ඇයි? ඔබට කවදාකවත් පේන තැනින් හිතන දේ හම්බෙන්නේ නැහැ, හිතන තැනින් පේන දේ හම්බෙන්නේ නැහැ. ඇයි එම හම්බෙන්නේ නැත්තේ? පින්වත්නි, හතගෙන නිරුද්ධ වෙලා ඔබගේ මනස ඉපදිලා තියෙන්නේ. ඔබට ආයතන දෙකක් එකවර පහළ වෙන්නේ නැහැ කවදාකවත්. ඔබට දැනගැනීම් දෙකක් බෑ. ඔබ වර්ණය දැනගන්නේ චක්කු විඥාණයෙන්, ඇසට පේන තැනින්. ඔබ අර ඇස අර කන කියලා ඒක දැනගන්නේ මනෝ විඥාණයෙන්. මේකයි පින්වත්නි වෙන්නේ. ඒ නිසා මනෝ විඥාණය ඔබේ පඤ්ඤාක්ඛිනාව පැනවෙන තැන නිරෝධ වෙලයි ඔබ වර්ණය දැකලා තියෙන්නේ. වර්ණය දැක්ක තැන නිරෝධ වෙලයි පඤ්ඤාක්ඛිනාව පනවලා තියෙන්නේ. මේ බව ඔබට වැටහෙන්නේ නැහැ පින්වත්නි. ඔබ හිතන්නේ පේන මේ රූපේ තුල ඇහ කන්නාසය තියෙනවා කියලායි. ඔබට ඔය ආයතන දෙකම ගැට ගැහිලා පින්වත්නි මෙතනින් රූපයක් පේනවා භෞතික ලෝකේ. මේ පේන රූපය ඇත්තද කියලා ඔබ නුවණින් බලන්න. ඔබ මේ පණ තියෙන එක්කෙනෙක් දිහා දැක්කත් එකයි. ඕක දිහා දැක්කත් එකයි. අපි පණ තියෙන කෙනෙක්ගේ රූපේ දිහා බලලා කියනවා එයා සුදු නම් අනේ යාගේ ඇස් දෙකක් තියෙනවා. ඇස් දෙක ලස්සනයි. එයාට කන් තියෙනවා, නාසය තියෙනවා, එයාට කටක් තියෙනවා, මූණක් තියෙනවා, කොණ්ඩයක් තියෙනවා, ඇඟපත තියෙනවා, අතපය තියෙනවා. මේ පිළිම වංශය ගැන හිතුවා වගේමයි පින්වත්නි. බලන්න මේ පිළිම වංශය නම් පෙනහළු නෑ, වග්ගටු නෑ, ඔක්කොම මුකුත් නෑ ඇතුලේ. බඩවැලක්වත් නෑ. ඇට මස් ලේනාවක් නෑ. හැබැයි ඔබට රූපයක් පේනවා. ඔබ මේ ඉන්න කෙනෙක්ගේ ඔබ අරන් තියනවා. යාගෙන දීපිත සෙම සරව තියනවා, වග්ගඩුවක් තියනවා, පෙනහළු තියනවා, හෘදේ වස්තුවක් තියනවා කියලා ඔබ අරන් තියනවා. ඔබේ ඕක චින්තනයක් නෙවෙයිද? මෙතන නැහැ කියලා ගන්නයි. මෙතන පේන්නේ මන්සරුවක්. මොකද සිද්ධාර්ථ කුමාරගේ තුන් රූපේ නෙමෙයි පේන්නේ. බුද්ධියනේ බුදු වෙන්නේ රූපේ නෙවෙයිනේ. ඊට පස්සේ ඒ රූපේ බුද්ධ වෙනවා. ඒක හැමව අපි වාචික කළ යුතුයි. දැන් මම පැවිද්දෙක් නේද? දැන් ඔයගලන්ට හම්බෙන්නේ හාමුදුර කෙනෙක් ගියා. හාමුදුරන්ගේ කන නාසය දිවසයිද? ඔයගලන්ට හම්බෙන්නේ නෑනේ මගේ ගිහි ජීවිතේ හිටපු එක්කෙනාගේ අත කන නාසය ටික. මං අද සිවුර ගලවලා හෙට ගිහින් දින්නට ගත්තොත් හාමුදුරන්ගේ කන කියන්නේ නෑනේ. අනේ ගිහි වෙලා මොකක් හරි මගේ නාමය දැනගෙන අනේ නාමයට අනුව කතා කරાવી. බලන්න ඇත්තටම මේ ඇස කන නාසය දිව ශරීරය තිබුණේ ඇත්තම සිද්ධාර්ථ කුමාරයන්ටද බුදුහාමුදුරන්ටද? නැත්නම් ඇත්තටම මේ පැවිදි වෙන්න මටද මේ ඇස කන නාසය තියෙන්නේ මගේ ගිහි ජීවිතේ දෙතිබුණේ ඇත්තටම? පින්වත්නි මේ දෙකම සංකල්ප. ඒ අවස්ථානුව පින්වත්නි අපි හිතනවා. යා ගිහිනම් ඒ අවස්ථාවේ තියෙනවා මේ අහවලාගේ ඇහැ කන නාසය. එයා පැවිදිලා නම් අපේ හාමුදුරුවෝ වහන්සේගේ ඇස කන නාසය. බාන් පින්වත්නි සිතින් කොච්චර මේ පඤ්ඤප්ති වලින් අපව මුලා කරනවද කියලා. කොහෙද ඔබට පේන තැන තිබුණාද ඔවා? ඇහැට පෙහිලා තියෙන ඔබේ වර්ණය. තව කෙනෙක්ගේ ඇහක් කනක් නාසයක් දිවක් ශරීරයක් ඔබට පේන්නේ නැහැ. ඇහැට හම්බෙලා තියෙන වර්ණය. ඒක බයෝ ඉගෙන ගත්ත කෙනෙක් හොඳට දන්නවා. ඇහැට හම්බෙන වර්ණේ බව, වස්තු හම්බෙන්නේ නැති බව. වස්තුව නිර්මාණය වෙන්නේ ඔබේ පඤ්ඤාප්තිය සාපේක්ෂවයි. ඇහැ කන නාසය දිව ශරීරය කියන්නේ ඔබේ පැනවීමයි. අර වර්ණ රූපයට ඔබ පැනවීමක් කරනවා. අර ඇහැ, අර කන, අර නාසය
අර මූණහම අර අතපය කියලා ඔබ නම් ටික දානකොට අන්න මේ වර්ණ රූපයයි ඔබේ නම් ටිකයි ඒකාබද්ධ වෙලා ඔබට භෞතික ලෝකයෙන් ඇස කන නාසය දිව ශරීරයේ තියෙන මනුස්සයෙක් හම්බ වෙලා. එයාට ජීවිත ඉන්ද්‍රියක් තියෙනවා 50ක් තියෙනවා. එහෙනම් පින්වතුනි මේ ප්‍රශ්නේ ඔබ මේ ලෝකෙට මුලා වෙලා තියෙන්නේ පින්වතුනි නිකන් නෙමෙයි ඔබේම ළඟයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. භෞතික ලෝකේ තියෙන ප්‍රශ්නයක් නෙමෙයි මේක. ඔබ තුල තියෙන ප්‍රශ්නයක්. යන්නේ ඔබගේ ආයතන වලින් හදන අර රූපයට ඔබ තව අනුනිමිත්තක් ගන්නවා. නිමිත්ත පහළ වුණා රූපේ හටගත්තා. අනුනිමිත්තක් පහළ කරනවා. ඡායා ලස්සනයි. පිරිමි කාර්ය පොඩි ළමයි කාර්ය කවුරු හරි හරි ලස්සනයි කියලා ඔබ ගන්නවා. ප්‍රියයි මනාපයි කියලා ගන්නවා. ඔබේම ආයතන වලින් හදපු මේ රූපය අපෝ ඕකවනම් මට පෙන්වන්න බෑ. දේශසිත පහල කරගන්නවා. බලන්න ඔබගේ යාළුවෙක් උනේ, ඔබගේ හතුරෙක් උනේ, බාහිර ලෝකේ සත්‍ය වශයෙන් ඉන්න කෙනෙක්ද, ඔබේ ආයතනයන්ගෙන් නිර්මාණය කරපු රූපයක්ද? මේවා සොයන්න පින්වතුනි. එදාටයි පින්වතුනි ඔබේ රාග ද්වේෂ සහ මුලින් දුර වෙන්නේ. ඔබේ මෝඩකම දුරු වුණොත් මේ ධර්මයේ එහි පස්සිකයි ඔබ තුලයි පින්වතුනි මේ ලෝකේ හදන්නේ ඔබ තුලින්. ඒක නිසා මේ බව සොයන්න පින්වතුනි. මේ ධර්මයේ සොයන්න. නැත්නම් ඔබ පරතරක් නොපෙනුනේ සංසාර චක්‍රයට වැටේවි පින්වතුනි. මේ රාගක්කේ දේශක්කේ මොහක්කේ නිබ්බාන. ඒ ඔබගේ ආයතනයෙන්ම හදපු රූප වලට ඔබ සංහහ කරන්නේ. ඒ නිසා පින්වතුනි ඔබට කිසිම සීමක් නැහැ. ඔබ නොදන්නා රහස බලන්නකෝ. ඔබ මුලා කරලා තියෙන්නේ දෙමාපියන්ගෙන් හටගන්න රූපයක් සහ කර්මයෙන් මේ කිසියකින් හටගත් එකක් නෙවෙයි. මේ ඇත්ත නොදන්නා කම නිසා ඔබ ගන්නවා තීරණයක් දෘෂ්ටි සාගත. ඒක දෙමාපියන්ගෙන් හටගත්තේ ආව. ආයා පෙර කර්මයන් නිසා හටගත්ත කෙනෙක්. ආයා සතර මහා ධාතුන් හටගෙන තියෙනවා. එයා කනබන ආහාරයෙන් තමයි එයා පෝෂණය වෙන්නේ. ඔය හතරෙන් ඔබට මේ පේන රූපේ පනවනවා පින්වතුනි. ඒක තමයි ඔබ ළඟ තියෙන දෘෂ්ටිය. ඔබ එහි පාස්සික දහමක් නොදැක, ඔබගේ ආයතන වලින් හදන මේ රූපේ නොදැක, ඒ ඔබේම ආයතන වලින් නිර්මාණය කරපු රූපයට ඔබ තණ්හා කරලා තියෙන්නේ. එක්ක රාගයෙන් බැඳිලා ඉන්නේ, එක්ක ද්වේෂයෙන් ගැටෙන්නේ. ඔබම ඔබේ ආයතන වලින් නිර්මාණය කරපු එකක්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කියන ඔබේ ආයතන ටික පුරාණ කර්මයක් කියලා. මේ විදිහට ලෝකේ මේ පේන ලෝකේ පේන රූප ප්‍රතිබිම්බයක් කියන්නේ කණ්ණාඩියේ වැටිච්ච රූපයක් වගේ. අල්ලන්න බෑ පින්වතුනි. හේතු ප්‍රත්‍යයයි. ඇත්තටම කණ්ණාඩියේ රූප තියනවාද? ඒක බොරුවක් පින්වතුනි. ඔබටත් මේ පේන ලෝකයේ කණ්ණාඩියේ වැටිච්ච රූප දකින්නවා වගේ මේ ඔබේ හැට පේන අයව දකින්නවා නම් මේ විදිහට ඔබ බෙදා දක්වලා මේ රූපේ මුලා වීම ඔබ නිදොස් කරගන්නවා නම් පින්වතුනි ලෝකයේ තියෙන රූපයක් අරඹයයි සැප හෝ දුක් හෝ අදුක්කම සුඛ වේදනාවක් පහළ වුණේ. ලෝකයේ තියෙන රූපයක් අරඹයයි පින්වතුනි ඔබේ සංඥාව ඇති වුණේ හඳුනාගත්තේ. ලෝකයේ තියෙන රූපයක් අරඹයයි පින්වතුනි ඔබ පඤ්ඤප්තිය පැනෙව්වේ. ලෝකයේ තියෙන රූපයක් තමයි ඔබ විඥාණයෙන් දැනගත්තේ. ඔබ රූපේ පරිජානාති රූපේ පිරිසිඳ දැක්කොත් එදාට රූපේ නිබ්බින්දති. මේ පේන ලෝකේ රූපය වලින් ඔබ මිදෙනවා පින්වතුනි. ඇත්ත දැකලා. එදාට නිබ්බින්දති විරච්ඡති. මේ පේන ලෝකයේ කෙරෙහි යම් රාගයක්, ද්වේෂයක්, මොහයක් තුණා මේකෙන් මිදෙනවා ඔබ. විමුක්ති ඥානං හෝති. මම මේ ලෝකෙන් මිදුණා. අන්නේ රූපේ පින්වතුනි එහෙම දෙයක් කියලා මේක මායාවක් කියලා ඔබ දැක්කොත් යංකින්ච සමුදය ධම්මා සබ්බංකං නිරෝධ ධම්මන්න යමක් හේතු නිසා හටගත්ත ඒතර නිරෝධ නුවණ නිරෝධය ඔබට ශාත් වෙනවා නම් මේ බැලීමත් එක්ක ඒ නිරෝධය ශාත් වෙනවා නම් මේ හේතු නිසා ආයතන නිසා ඔබට මේ රූපයක් පේනවා. ඒ පේන රූපේ පින්වතුනි ඇත්ත බලනවා. ඇත්ත බලනකොට ඒ රූපේ එතනම ඇත්තටම මේ පේන රූපේ තියෙන එකක් නෙවෙයි.
මිනිගෝ දැක්කට පින්වතුනි එතන ජලය නෑ වගේ. ඔබට මේ පේන රූපවල අම්මා නෑ, තාත්තා නෑ, දරුවෝ නෑ, යාන වාහන නෑ, ඉඩ කඩන් නෑ. ඔබගේ රූපේ ඔබට හම්බෙන්නේ නෑ. ගස් කොළන් ඉර හඳ තාරකා මේව ඔක්කොම පින්වතුනි ප්‍රතිබිම්බයක්. ඔබ මෙයාගේ ගවේෂණයකින් පින්වතුනි මේක හොඳට බලනවා. බලනකොට පින්වතුනි ලෝකේ රූපයක් තිබුණ නිසා ඔබ තණ්හා කළේ. රාගයෙන් බැඳුනේ, ද්වේෂයෙන් ගැටුනේ. පින්වතුනි මේක ආයතනයන්ගේ නිර්මාණයක් බවත් ඇහැට පේන තනවත් රූපයක් නැති බව ඔබේ චින්තනයේ තුල චින්තනයේ පැනවීම නිසා රූපයක් නැති බව ඔබ නුවණින් අවබෝධ කළොත් එදාට පින්වතුනි තණ්හාව නැහැ. තණ්හාව නැති කරන්න යන්න එපා. ඔබට තියෙන රූපේ පරිජානාති. රූපේ පිළිසින් දකින්න. ඉති රූපං ඉති රූපස්ස සම්මුතිය ඉති රූපස්ස අත්ංගම. මේ රූපයක් තියෙනවා, මේ රූපේ ඇතිවීමයි මේ රූපේ නැතිවීමයි කියලා බලන්න. මේකයි වෙන්න ඕන. ඉතින් අන්න ඒක නිසා පින්වතුනි ඔබට මේ පේන ලෝකයේ ඔබ හැම තිස්සෙම දක්ෂ වුණොත් පින්වතුනි ඇහක් කියන්නේ පින්වතුනි ඔබට අම්මා පෙවුනොත් ඔබට පුතු පෙවුනොත් අන්න ඇහැ තියෙනවා. ඒ පින්වතුනි ඔබේ නුවණ දියුණු වේවි. පින්වතුනි ඔබට මේ වර්ණයක් මේ පුතුව කියන අදහසක් ධර්මතා දෙකක් වගේ දැක්කොත් පුතුව දැක්ක ඇහැකෝ පින්වතුනි. පුතුව දැක්ක ඇහැ නිරෝධ වෙලා යනවා. ඒක පට්ටපල් වරුවක්. බලන්න පින්වතුනි අපුව මේ මෝඩකමින් මුදවන්න අපි මේ ලෝකයේ මෙරි මෙරි ඉපදි යන්නේ ලෝකේ ජීවත් වෙන්නේ විවිධ ආශාවන් හරහා අපි මේ දුවන්නේ අපේ මේ තියෙන මැටි මෝල් කමක් නිසා පින්වතුනි මේ මෝඩකම දුරු කරන්න තථාගත ආර්ය සම්මා සම්බුදු කෙනෙක් ඇවිල්ලා අපිට ධම්මචක්කපවත්තන සූත්‍රය දේශනා කළා පින්වතුනි. මේ සූත්‍රය හොඳින් අධ්‍යයනය කරන්න. අධ්‍යයනය කළා ඒ තණ්හාව නැත්තම් නිර්වාණ කියන්නේ තණ්හාව නැහැ කියන එකයි. ඒ තණ්හාව නැත්තම් පින්වතුනි කොච්චර සංසීමද නැවත ඉපදීමක් නැති වෙන්නේ. තණ්හාව නිසා පින්වතුනි උපදින්නේ. ඉපදුනොත් අර ජාත්‍යරා මනසල කියපු දුක් ටික ඔබට උරුමයි පින්වතුනි. මෙන්න මේ ටික හොඳට හඳුනාගෙන තම තමන් පින්වතුනි මේ රූපය පින්වතුනි තමා විසින් හදනවා නෙවෙයි අනුන් විසින් හදනවා නෙවෙයි හේතු ප්‍රත්‍යයෙන් හට ගන්නවා කියන කතාව ආයතනයක් පින්වතුනි හේතු තුනක් නිසා හටගන්නේ මේ ආයතන වලින් තමයි මේ ප්‍රතිබිම්බ මේ ලෝකේ හදන්නේ කියන එක ඔබ පළමුවෙන් ඉගෙන ගත යුතුයි. මෙතනින් ඔබ ආරම්භ කළොත් ඇත්තටම පින්වතුනි ඔබ සෝතාපන්නයි. මාර්ගයේ තණ්හාව නැහැ. මාර්ගයේ තණ්හාව නැතුණාට ඔබ සාමුලින් තණ්හාව දුරු කරපු කෙනෙක් නොවේ. ඔබ අනාගාමී වුණොත් ඒත් ඔබට තණ්හාව තියෙන බව වමතක නොකළ යුතුයි. ඒ නිසා තණ්හාව සාමුලින් නැති වෙන්න නම් ඔබ රහත් විය යුතුයි. තණ්හාව සාමුලින් නැහැ කියන්නේ රහත් ඵලයයි. ඒ නිසා මේ බව හොඳට තෝරගෙන පින්වතුනි ඔබ ගැන අධ්‍යයනය කරන්න. අධ්‍යයනය කළා මේ තථාගතයන් වහන්සේ දෙන බුද්ධ දර්ශනය බෞද්ධ නේද? බෞද්ධ බෞද්ධ සංධිය හැදෙන්නේ එහෙමයි පින්වතුනි නේද? ඔබ බෞද්ධයෙක් වෙනවා බෞද්ධ කරන්න ඕන. භවය කියන්නේ කාම භවය, රූප භවය, අරූප භවය උපැත්තිය පින්වතුනි. උද්ද කියන්නේ උගුල්ලනවා කියන කතාවයි. අන්න පින්වතුනි ඒක උගුල්ලලා දානවා. මේ වගේ දර්ශනයකින් පින්වතුනි. මේ වගේ බුද්ධියෙන් කල්පනා කළා මේ ආයතනයන්ගේ හටගන්න රූපය ගැන මන විශ්ලේෂණයකින් ගවේෂණයකින් පින්වතුනි අපි මේ වැඩේ කරනවා. කරනකොට තණ්හාව නැති වෙලා යනවා. පින්වතුනි නැවත ඉපදීම නැති වෙනවා. ඒ නිසා තුන් ලෝකේ ඔබ උපදින්නේ නැහැ පින්වතුනි. තුන් ලෝකේ කියන්නේ පට්ටපල් වරුවක්. ඔබට මනුස්ස ලෝකෙ පෙන්වන්න පුළුවන්. මනුස්ස ලෝකෙ පෙන්වන්න බෑ පින්වතුනි. ඔබට පුළුවන් මේක තමයි මනුස්ස ලෝක කියලා වචනයක් කියන්න පුළුවන්. ඒක ඔබේ සංකල්පයක් විතරයි පින්වතුනි. ඔබට මනුස්ස ලෝකෙ පෙන්වන්න බෑ. ඔබට දිව්‍ය ලෝකෙ පෙන්වන්න බෑ. පෙන්වන්න යාමදී ඔබට හම්බෙලා තියෙන්නේ ඔබේ සංකල්පය. කවුරු හරි කියව වචනයක් විතරයි. ඉතින් මේක තෝරගෙන පින්වතුනි තම තමන් දක්ෂ වෙලා මේ ලෝතුරා සම්මා සම්බුදු කෙනෙක්ගේ වටිනාකම කොච්චරද කියන එක සොයාගන්න ඔබ දක්ෂ වෙන්න ඕන. එහෙම නැතුනොත්
ඔබ ඔබේ වල කතා ගන්නවා පින්වතුනි මම මුලදී කිව්වා වගේ. එනිසා මේ රාග දේශ මොහ දුරු කරන්න නම් රාග දේශ හටගන්නේ කුමක් හේතු කරගෙනද කුමක් ප්‍රත්‍ය කරගෙනද කියලා දැකලා පින්වතුනි හේතුව ඵලයට හේතුව හොයලා ඒ මේ හේතුවේ ඇත්ත බලලා ඇත්ත බලනකොට ඵලය නැති වෙලා යාවි පින්වතුනි හේතුවයි ඵලය දෙකම නිරෝධ වෙලා යාවි එදාට ඔබ මේකෙන් මිදෙවි පින්වතුනි. ඉතින් ඒ නිසා එවන් තැනකට එන්න ඔබට ආරාධනා කරමින් ඔබ රාට ගන්න නැතුව තවදුරටත් පින්වතුනි ඔබ ශක්තිමත් කරගන්න කියලා අපි බුදුරජාණන් වහන්සේගේ වචනයට අනුව ඔබට මරණයෙන් පස්සේ වෙන විපත ගැන දැකලම පින්වතුනි කියනවා මේ මොහොතේ ඉඳන් ඔබ මේකට උත්සාහවත් වෙන්න කියලා. ඒක ඔබට අයිති කර්තව්‍යයක්. අපිට පුළුවන් මඟ කියලා දෙන්න විතරයි පින්වතුනි. ඔබ මේ මඟ යන්නේ නැත්නම් ඒක ඔබේ අඥානකමක්. අපිට කරන්න දෙයක් නැහැ. ඒ නිසා ඒකට ඉඳ තබමින් පින්වතුනි ඔබලා කාම ලෝකේ නම් අපේක්ෂාව කාම ලෝකේ නම් ඔබලාගේ බලාපොරොත්තුව පින්වතුනි ඔබට සැප විඳින එක නම් ඔබලා සොයන්නේ මේ හැමදේම දුකයි කියලා දකින්න නැත්තම් අපිට කරන්න දෙයක් නැහැ පින්වතුනි. ඉතින් අපිට පුළුවන් මේක ඔක්කොම කිව්වා නෙමෙයි අද්දාසට චුට්ටක් තමයි කිව්වේ. මේ ධර්මය කතා කරලා ඉවර කරන්න බෑ පින්වතුනි. කවදාකවත් අපිට ඒක බුදු කෙනෙක් කතා කළා. තවත් බුදු කෙනෙක් පාළ වෙනකන් කතා කරන්න පුළුවන් කියලායි බුදුර කියන්නේ. එච්චර මේ ධහම මහා සංකීර්ණ ධර්මයක්. ඉතින් මේකෙන් චුට්ටක් අපි අහුලගෙන මේ තණ්හාව දුරු කරගත්තොත් මේ ඇත්ත දැක්කොත් ස්කන්ධ පහේ පින්වතුනි රූපේ ඇත්ත දැක්කොත් එතන ප්‍රතිබිම්බයන් නම් අපි මේක නුවණින් දැක්කොත් පින්වතුනි ඇත්තටම මෙතන කිසිවක් නැති බව වේදනාව පිහිටන්නේ නැහැ සංඥාව නැහැ සංකාර නැහැ විඥාන නැහැ. එනිසා ඇහැට පේන රූපයක් කරඹය ඝන රූපයක් කරඹයයි අපි සැප හෝ දුක් හෝ වේදනාව සංඥාව සංකාර විඥානේ පහළෝනේ. රූපයක් එතන නිර්මුවක් වගේ නම් හම්බ වෙන්නේ පින්වතුනි අපි මේකෙන් නාම ධර්ම වලින් මිදලා ආවි පින්වතුනි. ඉතින් ඒකට ඔබට ඉඩ තබමින් ඔබට තේරෙන තැනකින් මේ ධම්ම ටික කතා කළේ. ඒ නිසා ඔබ ආරම්භයක් වශයෙන් මේ තැනකින් ආරම්භ කළොත් ඔබට පුළුවන් බුදුරජාණන් වහන්සේ ඔබ වෙනුවෙන් දීපු පණිවිඩේ ඔබ වෙනුවෙන් බොහෝ කාලයක් දුක් විඳගෙන පාරමී පුරමින් ආපු පින්වතුනි මේ ගමනේදී ඒ උතුම් බුදු පියාණන් වහන්සේ අපට දුන්න දායාද කරගෙන මේ සංසාරයෙන් ගැලවෙන්න අපිට පුළුවන් පින්වතුනි.